අද අපි බලමු AI use කරලා කොහොමද YouTube short videos create කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි chatgpt වෙන්න. chatgpt එකේ අපි ගහ ගන්නවා 10 names of animals කියලා. ඊට පස්සේ අපිට animals වගේ name ටිකක් එනවා. අපි මෙතන තියෙන name හරියට නැහැ. අපි ඊට පස්සේ මෙතන ගහගමු. lions ලගේ අපි ඊට පස්සේ විතර ගා ගන්නවා අපේ ලියන්න තියෙන AC එකට birds 57 birds ඕනි කියලා අපි දැන් දීලා බලමු. මෙතනින් අපිට ඇවිල්ලා තියෙනවා AC එකක්. අපි ඒක දැන් copy කර ගන්න ඕනේ. copy කරගෙන ඊට පස්සේ කියන්න ඕනි play ht කියන AI site එකට. මේකෙන් අපිට පුළුවන් අර අපි ගත්ත words ටික audio output එක විතර ගන්න. ඉස්සෙල්ලාම ඔයාලා විතර log in වෙනවා. normal Google sign එකේ log in පුළුවන්. ඊට පස්සේ අපි විතර go studio දුන්නා. අපිට studio create කරනවා. එතන ඊට පස්සේ අපි මෙතන තියෙනවා අපිට අර අතනින් ගත්ත එක copy කරගත්ත එක නේ copy කරගත්ත එක මෙතනට ගාලා අපි paste කරනවා. paste කරනවා. අපි paste කරගත්තාට පස්සේ මෙතන තියෙන play button. අපි play button එක click කරන්න ඕනේ. ඒක ටික වෙලාවක් ගියාට පස්සේ අපිට voice එක මේකෙන් auto generate කරලා දෙනවා. එතකන් මේ voice එක auto generate වෙනකන් අපි ඊළඟ step එක කරන්න අපි canva එකට. අපි ඔක්කොගේම resource links දාලා තියෙනවා. canva එකට ගිහිල්ලා ඔයා මෙතන ගා ගන්න ඕනේ. YouTube short කියලා ගහපුවම මෙතන එනවා create blank කියලා. මෙතන create blank එක ක්ලික් කරා මේකට අවශ්‍ය images ටිකක් ගන්න ඕනේ lions ලගේ. අපි ඒක ගන්න යනවා pixel එකෙන් අපි ගිහිල්ලා photos ඉස්සෙල්ලා lions ලගේ photos ටිකක් අපි ගමු. මේක landscapes නැති හින්දා අපි මේ landscape තියෙන හින්දා අපි portrait ගන්න ඕනේ. හින්දා අපි මෙතන දෙනවා vertical කියන එක. ඊට පස්සේ අපි මෙතනින් photos ටිකක් download කරගමු. මෙතනින් download කරනකොට පස්සේ ටික වෙලාවක් ඉන්න මේ ටික download වෙනවා. අපි ආයෙ බලමු. අපි The majestic lion, known as the king of the jungle, is a remarkable creature with fascinating characteristics. Lions are the only social cats living in prides and display intricate hunting strategies. Their iconic roars can be heard for miles. ඊට පස්සේ අපිට තියෙන්නේ ආයෙ canva එකට ගිහිල්ලා අපි මේ දත්ත ෆයිල් ටික ඔක්කොම අප්ලෝඩ් කරගන්න. හරි. එතන ෆොටෝස් දෙක අපි අර ඩවුන්ලෝඩ් කරගත්ත ඔඩියෝ එකයි අපි අප්ලෝඩ් කරනවා. මම ඒක කලින් අප්ලෝඩ් කරගෙන තියෙන්නේ මෙතනට. ඊට පස්සේ අපිට පුළුවන් මේ ටයිගර් එකේ ඉමේජ් එක ගන්න. අපි නේද time duration එකක් දෙන්න පුළුවන්. අපි ඉස්සල්ලා මෙතනට audio input කරගෙන එන මෙතන audio input කරගත්තා. අපිට දැන් පුළුවන් මේ ගත්ත images ටික මේකට අප්ලෝඩ් කරන්න අප්ලෝඩ් කරලා අපි resize කරගන්න පුළුවන්. අපි තව මේකට ගන්න ඕනේ ලෑස්ලාගේ videos දෙයක්. අපි ඒක channel pixel එකට ගිහිල්ලා දැන් photos කියන එක මෙතන ස්ක්‍රීන් එක search කරලා ආයෙත් අපි මෙතන vertical select කරලා තියෙන අපිට මෙතන ලෑස්ලාගේ videos download කරගන්න පුළුවන්. හරි මම කලින් මෙතන download කරලා තියෙන videos ටික අපි ඒක import කරමු. file dot ghiilla මෙතන තියෙන videos ටික upload කරන්න දෙන්න. මම ඒක කලින් upload කරලා තියෙනවා මෙතන. අපි මේ දෙක දැන් මෙතනට import කරගමු.
අපි මේක ඕඩියෝ එක ගානට සෙට්ටෙන්ඩ මේක එඩිට් කරගන්න. ඊට පස්සේ අපි මේක ඕඩියෝ ඊට පස්සේ බලමු අපි දැන් මෙතන අවුට්පුට් එක අරන් ඉවරයි. අපි මේක ඩවුන්ලෝඩ් කරගන්න මෙතනින් ගිහින් මෙතන ඩවුන්ලෝඩ් තියලා mp3 දීලා full hd දීලා මෙතනින් ඩවුන්ලෝඩ් දෙන්න ඕනේ. ඊට පස්සේ අපි බලමු මේකට සබ්ටයිටල් එකක් දාගන්න. මේ දැන් වොයිස් එකට අපි ඒක ක්‍රියේට් කරගන්න ඊළඟ ස්ටෙප් එකට. ඊට පස්සේ අපි යනවා මේකේ ඔටෝ ජෙනරේට් සබ්ටයිටල් එක හදාගන්න. අපි එනවා we create කියන AI එකට. අපි එතනට ෆයිල් එක ඉස්සලාම ඉම්පෝට් කරලා අපි ෆයිල් එක ඉම්පෝට් කරලා දෙනවා. අපි මෙතනට ගිහිල්ලා සබ්ටයිටල් එකට ගිහිල්ලා ඔටෝ ට්‍රාන්ස් එක තියලා ඉංග්‍රීසි කියන එක දෙනවා. එතකොට එතනින් ඔටෝ ක්‍රියේට් වෙනවා ඒක. ඒක ටිකක් වෙලා යනවා. හරි අපි ටයිටල් එක ඇඩ් කරලා තියෙනවා. අපිට මෙතන වෙනස් කරගන්න පුළුවන් ස්ටයිල් එක මෙතන ස්ටයිල් ගිහිල්ලා අපි දෙමු මේ Known as the king of the jungle are fascinating creatures with remarkable traits. They are the only social big cats, living in prides led by dominant males. Lions, but males. Their mighty roars can be heard 5 miles away north of territory and communicating with pride members. The lions are excellent hunters. ඔය වෙන අවුට්පුට් එක ගාව මෙතන ඩන් කියන එක ඉස්ලින් එක්ස්පෝර්ට් වීඩියෝ දෙන්න ඕනේ. එතකොට මේක එක්ස්පෝර්ට් කරලා ඩවුන්ලෝඩ් වෙනවා. මේල් එකට තමයි එන්නේ මේක ඊමේල් එකක් විදියට. ඒක දැන් අපි වැඩි ඉවරයි. අපි බලමු අපි ෆයිනල් අවුට්පුට් කොහොමද කියලා. King of the jungle are fascinating creatures with remarkable traits. They are the only social big cats, living in prides led by dominant males. Their mighty roars can be heard up to 5 miles away, marking territory and communicating with pride members. Lions are excellent hunters, with lionesses doing most of the hunting in coordinated groups. Their strong family bonds and fierce කොහොමද තමයි අපි අවුට්පුට් එක ඔයාලට ඕන විදිහට මේක එඩිට් කරගන්න පුළුවන්. සබ්ස්ක්‍රයිබ් කරලා channel එකට පිටු වෙන්න. Thank you.